The News Desk Sri Lanka, the latest international and local news, is now just a click away. දිවයිනේ අද දිනේත් කාලගුණික තත්ත්වය ගත්තම පෙර පරිදිම නීතිදි කොටසේ වර්ෂාපතනයේ තවදුරටත් පවතිනවා. මේ අනුව බස්නාහිර, සබරගමු, දකුණු ඊට අමතරව මධ්‍යම සහ වයඹ වගේ පළාත්වල කඩින් කඩ වැසි තත්ත්වයන් නිර්මාණය වෙනවා. හැබැයි දිවයිනේ සෙසු පළාත් ගත්තොත් උතුරු මැද වගේ පළාත්වල වැසි ස්වල්පයක් ඇතිවීමේ හැකියාවක් තියෙනවා. අනෙකුත් පළාත්වල සන්ධ්‍යා කාලයේ හෝ රාත්‍රී කාලයේ වැසි හෝ ගිගුරුන් සහිත වැසි තත්ත්වයන් නිර්මාණය වීමේ හැකියාවක් තමයි තියෙන්නේ. මීට අමතරව තරමක තදවැසි අපි අපේක්ෂා කරන්නේ බස්නාහිර, සබරගමු ඊට අමතරව නුවරඑළිය, ගාල්ල, මාතර වගේ පළාත්වල සමහර ස්ථානවලට මිලිමීටර් 100ක පමණ වර්ෂාපතන ලැබීමේ හැකියාවන් තියෙනවා. ඊට අමතරව කල්පිටියේ සිට ගාල්ල හරහා පොතුවිල් දක්වා තියෙන වෙරළබඩ තීරයට ඔබ්බෙන් තියෙන මුහුද් තීරවල සාමාන්‍යයෙන් තරමක තදවැසි ඊට අමතරව එම මුහුද් සීමාව රළු වීමේ හැකියාවන් තියෙනවා. අනෙක් කාරණේ තමයි මුහුදු රළ ඉහළ යෑමේ තත්ත්වයන් තියෙනවා. මේ රළ මීටර් 2.5 3 අතර ඉහළ යෑමේ තත්ත්වයන් තියෙනවා. කෙසේ නමුත් දැනට දිවෙන්ට බලපාපු වක්‍ර ආකාරයෙන් බලපාපු බෙන්ගාල බොක්කාවට ප්‍රදේශයේ තියෙන අඩු පීඩන කලාපයේ දින දින කීපය තුළ පීඩන අවපාතයක් වෙමින් දිවයිනෙන් ඈතට ගමන් කරනවා. මේක බොහෝ විට අපේක්ෂා කරන්නේ බංග්ලාදේශ චිතගෝන් පැත්තට ගමන් කරන තත්ත්වයක් තමයි පෙන්වුම් කරන්නේ. කෙසේ නමුත් අද දිනයට වඩා ඊට සහ අනිද්දායින් අනිද්දා වගේ දිනයන් වලදී මේ නිරිත දිග කොටසේ තියෙන වර්ෂාපතනයේ තව වැඩි වීමක් අපි අපේක්ෂා කරනවා.